ජිනදාස නේ දැන් අර චුල්ලරත්න මුදලාලිගේ බෝක්කු බත් ටික හදලා ඉවරද? ආ ඒ ටික ඉවරයි සර්. ඒ ටික ඔක්කොම ඉවරයි. ඉවරයි නම් හෙට උදේ 8 වෙද්දි එතන බෝක්කු ගාවට යවන්න ඕනේ ඈ. ආ පුළුවන් ඒ නේ පුළුවන් ඒ ටික යවන්න පුළුවන්. සර් දැන් මේ බට ඇතුලෙන්ද බෝක්කුවේ වතුර යන්නේ? නැත්නම් ඔගේ ඔලු ගෙඩිය උඩින්ද යන්නේ? බට දිය වෙයිද දන්නේ නෑ බාස 70ට එකයිනේ සිමෙන්ති දාන්නේ ඒකයි කේස් එක. මේ මෝඩයා නෑ නෑ සර් මේ අලුත් බටනේ සර් දිය සේවල් බැදේ කියලා ඔය කියන්නේ මෝඩයා. ආ මේ සර් ඒක නෙමෙයි. ඔව්. අර කොන්ක්‍රීට් කණු වල මැදට දාන කම්බි ඉවර වෙලානේ. ඉතින් දැන් ඕක මට කියලා හරියනවද? ඈ මට කියලා හරියනවද? එහෙනම් සර් කාට ජනාධිපතිට කියන්න ඕනේ? යකෝ අර ඇකවුන්ටන්ට් කියලා සල්ලි පාස් කරගෙන හાર્ඩ්වෙයාර් එකේ ගිහින් අරන් වරෙන්කෝ. සර් මෙහෙමයි සර් මේ ඇකවුන්ටන්ට් කියලා සල්ලි පාස් කරගත්තා සර්. ඊට පස්සේ මේ කම්බි ගන්න ඕනේ නෑ කියලා බාස් නෑ කිව්වා ඒ සල්ලි අපි තියාගමු. ඒ වෙනුවට මොනවද මේ ආ LBC ලී දාමු කිව්වා. මෝඩයා මේ නෑ සර් අර LBC අර වැවිලා කපලා දාමු කියලා කිව්වේ. මේ අපි ගිහින් අරගෙන එන්න සර්. මේ අපි යවන්නේ මෝඩයා දෙන්නම් තොට කන. සර් මේ මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඔව්. හන්දියේ හાર્ඩ්වෙයාර් එකට යන්න සර් තෙල් නෑ. සර් ගාව නැද්ද හංගපු තෙල් භාගයක් එහෙම ගන්න? පලයන් ජිනදාස යන්න.